Hi, wow English followers, how are you? And I hope you're doing really well. Let me know that in the comment section. You know, I always love to read your comments. A quick information to share with you all, guys. I think lesson එකට යන්න කලින් ඔයාලට පුංචි දැනුවත් කිරීමක් කරන්න තියෙනවා. I'm on my TikTok, Facebook, Instagram and here on YouTube. So follow me and subscribe me. ඉතින් මම මගේ Facebook, Instagram, TikTok YouTube මේ හැම social media platform එකකම ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මාව follow කරන්න, මාව subscribe කරන්න. ඉතින් මේ wow English YouTube channel එකේ දැන් subscribersලා ලක්ෂ 3කටත් ආසන්න පිරිසක් එකතු වෙලා ඉන්නවා. ඉතින් තව දවස් කිහිපයකින්ම ලක්ෂ 3ක් සම්පූර්ණ වෙනවා. So I really appreciate your love that you share with me, guys, and I really love you all so much. So without wasting time, now let's go to the lesson. අද මම කතා කරන්න යන්නේ ඔයාලට daily English conversations වලදී ගොඩාක් important වෙන දෙයක් ගැන. So in today's lesson I'm going to teach you the ways of expressing your opinions to others. ඔයාලගේ opinion එකක් අනිත් අයට express කරන විදිය, අනිත් අයට කියන විදිය තමයි මම අද මේ lesson එක පුරාවටම කතා කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා අපි සමහර වෙලාවට තව කෙනෙක් දෙන opinion එකකට එකඟ වෙන අවස්ථා තියෙනවා, agree වෙන අවස්ථා තියෙනවා, ඒ වගේම disagree වෙන අවස්ථා තියෙනවා. එකඟ නොවන අවස්ථා තියෙනවා. සමහර වෙලාවට ඔයාලා ඉංග්‍රීසි වලින් කතා කර යද්දී සමහර වෙලාවට ඔයාලා ඔය නිකන් awkward pauses ගන්නවානේ. ඔයාලා ඉංග්‍රීසි වලින් කතා කරනකොට කියා අර pauses අරගෙන ඔයාලා ඊගාවට මොකක්ද කියන්නේ කියලා හිතන අවස්ථා තියෙනවානේ. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවල ඔය කියන එක ඉතින් හරි කැතයි. දැන් ගොඩක් වෙලාවට ඔය IELTS exams වලට එහෙම face කරන්න ඉන්න අය දන්නවා. ඔය awkward pauses ගන්න එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඒ නිසා ඒ අවස්ථාවන් වලදී අපි filler phrases කියලා මේ phrases වර්ගයක් use කරනවා. ඒ කියන්නේ අපිට හිතන්න time එකක් මේ phrases වලින් දෙනවා. උදාහරණයක් විදියට කෙනෙක් අහනවා ඔයාගෙන් මොකක් හරි opinion එකක්. ඔයාගෙන් idea එකක් ගන්නවා. එතකොට ඔයාට ඒ idea එක එකපාරටම ඔලුවට එන්නේ නැහැ. ඒක ටිකක් වෙලා හිතන්න වෙලාවක් යනවනේ නේද? හැබැයි කෙනෙක් ප්‍රශ්නයක් අහුවට පස්සේ ඔයාලට වරුවක් අරන් ඒක හිත ඉන්න බෑනේ. එයාට ආන්සර් එකක් එවෙලෙම දෙන්න ඕනේ. ඒකනේ අපි කමියුනිකේට් කරනවා කියන්නේ නේද? දැන් සිංහලෙන් අහුවනම් ඔයාලා පට ගාලා ආපස්සට උත්තර දෙනවා. හැබැයි ඉංග්‍රීසි වලදී ඔයාලට අර හිතන්න ටයිම් එකක් දෙන phrases වලට අපි filler phrases කියනවා. ඒ කියන්නේ sentence එකක් අපි පටන් ගන්න කලින් අපි අපේ opinion එක දෙන්න කලින් අපි පොඩ්ඩක් ආරම්භයක් විදියට මෙන්න මේ use කරන phrases වලට filler phrases කියනවා. ඉතින් මම අද මේ lesson එකේදී ඔයාලට filler phrases උත් කියලා දෙනවා. ඉතින් ඒ නිසා මේ lesson එක ඔයාලගේ spoken English conversation skills මේ හැම දෙයකටම ලොකු උදව්වක් වෙයි. එහෙනම් skip නොකර දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. හරි. දැන් අපි බලමු කොහොමද අපේ opinion එකක් තව කාට හරි දෙන්නේ කියලා. Giving opinions. How to give an opinion to others. කොහොමද අපේ opinion එකක් වෙනත් කෙනෙක්ට දෙන්න කියලා අපි බලමු. හිතන්න business meeting එකක් තියෙනවා. එතනදී boss හරි කවුරු හරි මේ manager කෙනෙක් හරි කවුරු හරි අහනවා, what do you think about this project? ඔයා මොකක්ද මේ project එක ගැන හිතන්නේ? What do you think about this project? එතකොට ඔයාට එකපාරටම කියන්න බෑ මෙන්න මේ දේ ඔයා හිතනවා කියලා. ඒ ඔයාගේ idea එක ප්‍රකාශ කරන්න කලින් පොඩි ආරම්භයක් ගන්න පුංචි phrases ටිකක් අපිට use කරන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් speaking from my perspectives. මෙතන speaking from my perspectives කියලා කියන්නේ මගේ දැක්මට අනුව කතා කරනවා නම් ඒ කියන්නේ මම හිතන විදියට I think කියන එකට සමාන phrase එකක් තමයි මේ speaking from my perspective කියලා කියන්නේ. අපිට කියන්න පුළුවන් එතකොට example එකක් විදියට ගමු. Speaking from my perspective, the quality of our products should be increased. Speaking from my perspective, මගේ දැක්මට අනුව මම හිතන විදිහට කතා කරනවා නම් අපේ products වල quality එක තව වැඩි විය යුතුයි. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් I honestly think that. I honestly think that. මම අවංකවම හිතනවා. I honestly think that the quality of our products should be increased. I honestly think that. ඒ වගේම in my opinion කියන මේ phrase එකත් use කරන්න පුළුවන්. In my opinion, the quality of our products should be increased. මම හිතන විදියට in my opinion මගේ අදහසට අනුව අපේ products වල quality එක improve විය යුතුයි. එහෙමත් නැත්නම් මේ increase වෙනවා කියලා කියන්නේ වැඩි වෙනවා කියන අදහස. හරි? අපේ products වල quality එක වැඩි විය යුතුයි කියලා කියනවා. දැන් ඔයාලට මේ phrases use කරන්න පුළුවන් ඔයාලගේ opinion එකක් express කරනකොටනේ. දැන් අපි බලමු how to agree to an opinion of others. වෙන කෙනෙක්ගේ opinion එකකට එකඟ වෙන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. හිතන්න මෙන්න මෙහෙම කෙනෙක් කියනවා. Social media is an effective way of reaching your customers. Social media කියලා කියන්නේ
හොඳ effective way එකක්. ඒ කියන්නේ ප්‍රතිඵල සහිත effective බලපෑමක් ඇති කරන්න පුළුවන් way විදිහක් of reaching your customers. ඔයාලගේ customers ලට ළඟා වෙන්න. මේ social media කියන එක ඔයාලගේ customers ලට ළඟා වෙන්න තියෙන හොඳ ක්‍රමයක් කියලා කියනවා. දැන් ඔයා කොහොමද මේ කිව්ව expression එකට එහෙමත් නැත්නම් මේ ප්‍රකාශයට එකඟ වෙන්නේ? ඔයාට කියන්න පුළුවන් you can say that again. You can say that again. ඔයාට ඒක ආයි කියන්න පුළුවන්. අර ව්‍යංගාර්ථයෙන් එතන කියන්නේ ඔයාට ඒක ආයි කියන්න පුළුවන් කියලා නෙමෙයි. දැන් you can say that again කියන්නේ නිකන් ඔයාට ආපහු එක කියන්න පුළුවන් වගේනේ. ඒ කියන්නේ ඔයාට ආපහු එක කියන්න පුළුවන් කියලා කියන්නේ ඇත්තටම ඔයා කියපු දේ හරි. I can agree with you. I can agree with you කියන එක තමයි මේ you can say that again කියලා කියන්නේ. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් I have no objections. I have no objections. මගේ කිසිම විරුද්ධත්වයක් නැහැ. I have no objections. ඒ වගේම මෙන්න මේ words ඔයාලට මේ හරිම සරලව use කරන්න පුළුවන් කෙනෙක්ගේ opinion එකකට ඔයාලා එකඟ වෙනවා නම්. ඉතින් ගොඩක් මේවා informally, ඒ කියන්නේ ඔයාලගේ colloquial English වලදී, spoken English වලදී කෙනෙක් එක්ක කතා කරන වෙලාවට මෙන්න මේ words use කරන්න පුළුවන්. හරිම සරලයි, හරිම simple, හරිම short. ඔයාලට කියන්න පුළුවන් definitely, definitely අනිවාර්යෙන්ම. Absolutely, ඇත්තෙන්ම. Absolutely. Of course. I නැත්තේ. කියන්නේ ඔයා හරි කියන අදහස. Yes. කියන අදහසම තමයි. Yes, of course. Of course මේ phrases එහෙමත් නැත්නම් මේ words ඕන එකක් ඔයාලට use කරන්න පුළුවන්. කෙනෙක් එක්ක agree වෙනවා නම්. දැන් කොහොමද ඔයා කෙනෙක් එක්ක disagree වෙන්නේ? How to disagree with an opinion of others? අනිත් කෙනාගේ opinion එකක් එක්ක ඔයා කොහොමද disagree වෙන්නේ? First phrase එක තමයි අපිට තියෙන no way. මේක ගොඩක් colloquial, ඒ කියන්නේ spoken English වලදී තමයි use කරන්නේ informally. ගොඩක් writing වලදී එහෙම ඔයාලා මේ phrase එක use කරන්න එපා. කතනයේදී ඔයාලට ගොඩක් වෙලාවට මේ no way කියන phrase එක use කරන්න පුළුවන්. No way කියලා කියන්නේ ඔයාලගේ තියෙන disbelief එක, ඔයාලා ඒක විශ්වාස කරන්නේ නැත්නම් අන්න ඒ තියෙන disbelief එක, ඔයාලට ඒක විශ්වාස කරන්න බැරි ගතිය. එහෙමත් නැත්නම් surprise එක, ඔයාලගේ තියෙන පුදුමය හංගවන්න. ඒ වගේම ඔයාලා disagree වෙන අවස්ථාවන් වලදී මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී ඔයාලට මේ no way කියන phrase එක use කරන්න පුළුවන්. හිතන්න කවුරු හරි කියනවා she left the country last week. ඇය රට හැර ගියා ගිය සතියේ. හිතන්න මේ රට දාලා ගියපු කෙනා ඔයාගේ හොඳම යාළුවා. ඉතින් ඔයා හිතනවා ඔයාගේ හොඳම යාළුවා කවදාවත් ඔයාට කියන්නේ නැතුව රටින් යන්නේ නැහැ. ඒ නිසා ඒක වෙන්නම බෑ. අන්න ඒ වගේ එකක්. කියද්දි ඔයාලට කියන්න පුළුවන් no way. No way. ඒක වෙන්න බෑ. No way. එතනදී ඔයාලගේ surprise එක, ඔයාලගේ තියෙන disbelief එක, ඔයාලගේ තියෙන එක විශ්වාස කරන්න බැරි ගතිය නේද? disagree වෙන විදිය, ඔයාලා ඒකට එකඟ නොවන බව ප්‍රකාශ කරන්න මෙන්න මේ no way කියන phrase එක use කරලා තියෙනවා. හිතන්න තව කෙනෙක් කියනවා education is a waste of time. අධ්‍යාපනය කියන්නේ කාලය කාදමන දෙයක්ලු. කාලය විනාශ කරලා දාන දෙයක්ලු. ඔයාට එකඟ වෙන්න පුළුවන්ද මේකට? බැහැනේ. ඒ නිසා ඔයාට කියන්න පුළුවන් I'm not sure that I can agree with you. මෙතනදී මේ sure කියලා තමයි අපි මේක pronounce කරන්නේ. sure කියලානේ ඔයාලා pronounce කරන්නේ ගොඩක් වෙලාවට. හැබැයි හරි pronunciation එක වෙන්නේ, correct pronunciation එක වෙන්නේ sure. I'm not sure that I can agree with you. මට විශ්වාස නැහැ මට ඔයත් එක්ක එකඟ වෙන්න පුළුවන් වෙයි කියලා. ඒ කියන්නේ මට ඔයත් එක්ක එකඟ වෙන්න බෑ කියන එකනේ මෙතන අදහස් කරන්නේ නේද? ඒ කියන්නේ අපි කෙනෙක් එක්ක disagree වෙනවා. යා කියන අදහසට විරුද්ධ වෙනවා. හිතන්න තව කෙනෙක් කියනවා education is not equal to skills. Education is not equal to skills. අධ්‍යාපනය කියන්නේ තියෙන හැකියාවන් වලට සමාන නැහැ කියලා කියනවා. අධ්‍යාපනයයි හැකියාවන් කියන එක සමාන නැහැ. Education is not equal to skills. Skills කියන මේ හැකියාවන් වලට අධ්‍යාපනය සමාන නැහැ කියලා කියනවා. මෙතනදී ඔයාට කියන්න පුළුවන් නම් ඔයා කියන එක මට තේරෙනවා. හැබැයි මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා කියලා ප්‍රකාශ කරන අවස්ථාවන් වලදී අපිට කියන්න පුළුවන් I see your point but කියලා ඔයාලා හිතන විදිය කියන්න පුළුවන්. I see your point. මට ඔයා කියන දේ තේරෙනවා. මට ඔයා මේ කියන දේ පැහැදිලි but education makes better citizens. නමුත් අධ්‍යාපනය හොඳ citizens ලා, හොඳ පුද්ගලයන් මත නැත්නම් හොඳ මිනිස්සු බිහි කරනවා කියලා කියනවා. ඔන්න එහෙනම් ඔයා කාත් එක්ක හරි disagree වෙනවා නම්, එකඟ වෙන්නේ නැත්නම් මෙන්න මේ phrases වලට use කරන්න පුළුවන්. හිතන්න ඔයා මොනවා හරි describe කරන්න යනවා. ඒ කියන්නේ ඔයා මොනවා හරි විස්තර කරන්න යනවා. හිතන්න ඔයා කියනවා he is jealous. හරි, he is jealous. ඔහු ඊර්ෂ්‍යාකාරී. එයා ඉරිසියයි නේද? දැන් ඔයාට එකපාරටම මේ jealous කියන වචනය හිතට එන්නේ නැහැ. ඒ නිසා ඔයා අර jealous කියන වචනේ හිතට එනකන් ඔයාට මෙන්න මේ වගේ phrases ටිකක් use කරන්න පුළුවන්.
he is kind of jealous. He is kind of jealous. Right? You got it? ඒ කියන්නේ ඔයාට මේ jealous කියන වචනේ පොඩ්ඩක් මතක් කරගන්න, කාලය ඉල්ල ගන්න අපි මෙන්න මේ kind of කියන phrase එක use කරලා තියෙනවා. He is kind of jealous. හරි? ඒ වගේම හිතන්න ඔයාට තව කියන්න ඕන මට ඔහු ගැන ඇත්තටම මේ දුක හිතෙනවා. දැන් අර feel sorry කියන වචනේ ඔයාට එකපාරට හිතට එන්නේ නැහැ. ඒ නිසා ඔයාට කියන්න පුළුවන් මෙන්න මෙහෙම. I feel a sort of sorry for him. I feel a sort of කියලා හිතනවා ඊගාවට එන වචනේ මොකක්ද කියලා. I feel a sort of sorry for him. I feel a sort of sorry for him. sort of කියන මෙන්න මේ phrase එකත් එහෙනම් ඔය හිතන වෙලාවට use කරන්න පුළුවන් මොනවා හරි describe කරන වෙලාවට. යම්කිසි පුද්ගලයෙක් හෝ යම්කිසි දෙයක් යම්කිසි හැඟීමක් වෙන්න පුළුවන් විස්තර කරන අවස්ථාවන් වලදී මෙන්න මේ phrases use කරන්න පුළුවන්. හිතන්න ඔයාලට තරහ ගිහිල්ලා ඉන්නේ. irritate කියනවනේ අපි තරහ යනවට නේද? දැන් ඔයාට ඔන්න ඔය වචනේ මතක නැහැ. ඒ නිසා ඔයාට කියන්න පුළුවන් I feel like irritated. I feel like irritated. එහෙනම් මෙන්න මේ like කියන word එකත් මෙතනදී filler phrase එකක්. එහෙමත් නැත්නම් මේ filler word එකක් විදියට use වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් තව මොනවා හරි ඔයාගේ opinion එකක් express කරනකොට ඊට කලින් මෙන්න මේ phrases use කරන්න පුළුවන්. Well කියන වෙනුවට well my idea is or in my opinion. Well in my opinion ඔන්න ඔය විදියට ඔයාට පටන් ගන්න පුළුවන්. In fact ඇත්තටම in fact කියලා පටන් ගන්නත් පුළුවන්. ඒ වගේම actually ඇත්තටම actually හරි මෙන්න මේ phrases use කරන්න පුළුවන්. ඔයාලා හිතන දේ ප්‍රකාශ කරන්න යද්දී ඔයාට පොඩ්ඩක් අර time එක ගන්න පොඩි use කරන්න පුළුවන් filler phrases ටිකක් විදියට මෙන්න මේ phrases use කරන්න පුළුවන්. And there are some times when you are searching ways to express yourself. ඒ කියන්නේ සමහර වෙලාවට ඔයා කියනවානේ කොහොමද මම මේක ඔයාට කියන්නේ? මම කොහොමද මේක වචන වලට පෙරලන්නේ? ඔන්නෝම කියන අවස්ථාවක් තියෙනව නේද? අන්න ඒ විදිහට අපි කොහොමද ඉංග්‍රීසි වලින් එක්ස්ප්‍රස් කරන්නේ කියලා බලමු. ඔයාට කියන්න පුළුවන් how shall I put it into words? How shall I put it into words? මම කොහොමද ඒක වචන වලට දාන්නේ? වචන වලට පෙරලන්නේ කොහොමද? How shall I put it into words? එහෙමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් let me think the way to express it. Let me think the way to express it. මට හිතන්න ඉඩ දෙන්න මම කොහොමද ඒක ඔයාට එක්ස්ප්‍රස් කරන්නේ කියලා. Let me think the way to express it. Let me think the way to express it. එහෙමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් what is the word that I'm searching for? What is the word that I'm searching for? මම මේ හොයන වචනේ මොකක්ද? ආට මෙහෙම කියන්න පුළුවන්. He's දැන් jealous කියන වචනේ මතක නෑ ඔයාට. He's what is the word that I'm searching for? Jealous. He's jealous. අනේ විදියට කියන්න පුළුවන්. සමහර වෙලාවට කෙනෙක් ඔයාගේ private life එක ගැන අහනවා නම් එහෙමත් නැත්නම් ඔයා කතා කරන අකමැති දෙයක් ගැන කවුරු හරි අහනවා නම් අන්න ඒ වගේ වෙලාවට ඔයාට කියන්න පුළුවන් ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් phrases තමයි මෙන්න මේවා. That's a little too personal. ඒක ටිකක් personal. That's a little too personal. ඒ වගේම ඔයාට කියන්න පුළුවන් I don't feel comfortable talking about it here. මට comfortable නෑ මට මේ සුව පහසු නැහැ ඒක ගැන මෙතන කතා කරන්න. I don't feel comfortable. ඒ වගේම ඔයාට කියන්න පුළුවන් I would rather not say. මෙතන I would කියන නැතුව මම recommend කරනවා ඔයාලට පුළුවන් නම් I'd කියලා කෙටි කරන්න මේක. I'd rather not say. I'd rather not say. I'd rather not say. මම ඒක කියන්නේ නැතුව ඉන්න එක හොඳයි. I'd rather not say. එහෙනම් මෙන්න මේ phrases මේ expressions use කරලා ඔයාලට opinion එකක් හරි විදියට ප්‍රකාශ කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මේ phrases පාඩම් කරගන්න කියලා. මොකද ඔයාලගේ conversations වලට ඔයාලගේ spoken English improve කරගන්න මේ phrases ගොඩාක් important වෙනවා. So guys, I'll bring an amazing lesson soon. Bye. Lots of love for you.